එක්ව ජයකමු ජනහමු මාලාවේ ගාල්ල දිස්ත්‍රික් ජනහමු අමතමින් ජනාධිපතිවරයා මේ පව ප්‍රකාශ කළා. ජනහමු ගාල්ල නගර සභා භූමියේදී අද පසුරුවේ පැවැතුණා. ජනහමුවට සහභාගී වීම සඳහා ජනතාව විශාල වශයෙන් නගර සභා භූමියට ඇදී ආවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ මැති ඇමතුරුන් 40කට අධික පිරිසක් ජනහමුවට එක්වුණා. එමෙන්ම සමගි ජන බලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී ඉෂාක් රහමාන් මහතා ඇතුළු පිරිසක්ද ජන රැලියට සහභාගී වීම කැපී පෙනුණා. ජාතික කොංග්‍රසයේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී ඒ.එල්.එම්. අතාඋල්ලා මහතා ඇතුළු දේශපාලන නායකින් රැසක්ම මෙම ජන රැලියට එක්ව සිටියා. රටේ තිබුණ ගැටලුකාරී තත්ත්වයෙන් රට මුදාගත් වර්තමාන ජනාධිපති රනිල් වික්‍රමසිංහ මැතිතුමා ජනාධිපතිවරණයට ඉදිරිපත් වෙන නැද්ද කියලා අපට ගැටලුවක් තිබුණා. මාතෘභූමිය වෙනුවෙන් ඒ ප්‍රශ්න දෙකම විසඳන වෙලාවේ ගාල්ලෙන් අපි උත්තරේ දෙන්න සූදානම්. ඒ වෙනුවෙන් තමයි මේ සියලුම ජනතාවද එකතු වෙලා ඉන්නේ කියන පණිවිඩය අපි දෙනවා. මේ වේදිකාව දිහා බැලුවම සියලු ජාතීන්ට අයත් සියලු පක්ෂවලට අයත් සියලුම දෙනාම එකතු වෙලා එක පණිවිඩයක් ඓතිහාසික ගාලු පුරවරයෙන් ලබා දෙන්නේ. රෑ වැටුණු වැලේ නැවත වැටෙන්න අපි කැමතිත් නැහැ කියන පණිවිඩය අපි මේ අවස්ථාවේදී දෙන්නට ඕන. මෙච්චර හොඳට මේ අවුරුදු දෙක අපි සත කරලා තියෙනවනම් තව දුරටත් අපි ස්ථාවරත්වය රැකගෙන ඉදිරියට යනවද නැත්නම් ආපස්සට යනවද කියන ප්‍රශ්නය තියෙනවා අපිට. සජිත් ප්‍රේමදාස කියන්නේ ජීවිතයට අභියෝගයක් ගන්න බැරි නිකම් බන්දේසිය දලා දුන්න ජනාධිපතිකම අගමැතිකම ගන්න බැරි වෙච්ච කෙනා. ඒ වගේම ජනතා විමුක්ති පෙරමුණ මිනිමරපු දේශපාලන පක්ෂය අද මාලිමාව කියලා අලුත් සුදුහුණු ගාගෙන මේ මැතිවරණය සඳහා තරග කරනවා. ඒ මේධිකාවේ කවුරුවත් මේ රට ගොඩගන්න පුළුවන් අය නැහැ. මේ වෙලාවේ රට ගොඩගන්න පුළුවන් නායකයා ඉන්න එකම වේදිකාව අපේ වේදිකාවයි කියන එක තමුන්නාසලට සාතික කරන්න පුළුවන්. අවුරුදු දෙකට පෙර මංගලතුරු රජයක් තිබ්බේ. සමගි ජන බලවේගේ කණ්ඩායම අපි බතලයියට කිව්වා මේක බාර ගන්න කියලා. බතලයියා මගහැරියා. මේක මම බාර ගත්තනම් මේක අප්ගානිස්තාන් භාගේ වෙනවා. ඊට පස්සේ වඩයියාට කතා කරුවා. වඩයියා ඊටපු තනක් නැතුව මගහැරියා. වැරදි වෙලාවත් බතලයියාටයි වඩයියාටයි බලය දුන්නනම් අය මදුරු කාකා මහපාරේ නිදාගෙන වෙනවා. අම්මේ තාත්තේ අද්දකීම් නැති කට්ටිය ඉන්නවා. මාත් කරන්නම් කියලා ඉල්ලනවා. අනුන්ගෙන් ඇඳුම් ඇඳන් ඇඳා වගේ මේ රටවල් කරන්න එහෙම බෑ. මේ රට කරන්න අද්දකීම් ඕන. ඒ විතරක් නෙවෙයි, පියානෝ ගැහුවට රටක් කරන්න බෑ කියන එක කකුල් දෙක වෙවුලලා සජිත් ප්‍රේමදාස පෙන්නලා දුන්නා. ඒ නිසා මේ රට කරන්න පුළුවන් බය නැති දැක්මක් තියෙන ජනාධිපති රනිල් වික්‍රමසිංහ මැතිතුමා 21 වෙනිදාට ජනාධිපති කරන්න. එකෙන් පටන් ගෙන හාමුදුරුවෝ ජනාධිපති වෙලා ඊළඟ එකටත් යනවා. මෙහෙම වාසනාවක් මේ ලෝකේ කාටවත් තිබ්බේ නැහැ. සුනාමි ආපු වෙලාවේ අපේ අය ජනාධිපතිතුමා විනාඩි 5කට විතර මුහුද ගියා එහා පැත්තට. යනකොට අපේ අය ගියා ඉඩම් අල්ලන්න. සජියාබෑ උදේට කියන එකක්, හවසට එකක් කියනවා. අනුරයා උදේට එකක් කියනවා, හවසට එකක් කියනවා. එක එක්වත් ගත්තේ නැහැ මිත්‍රවරුනි. ලාල්කාන්ත වේදිකා 10කට නගිනකොට දෙයි හාමුදුරුවන්ගේ පිහිටෙන් අපේ ලොක්කට තව ලක්ෂ 10ක් වැඩි වෙනවා. බය වෙන්න එපා. බඩු ඉන්නවා. ඌ කැමති නැහැ කොහෙත් අනුරට. ගෝඨාභය ජනාධිපතිතුමා කොරෝනා යුද්ධය ජයගත්තා වගේ, මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා සිවිල් යුද්ධය ජයගත්තා වගේ ආර්ථික යුද්ධය අපිට ජය ගන්න පුළුවන් උනේ වෙන කවුරුවත් නිසා නෙවෙයි, මේ මූලාසනයේ ඉන්න රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමායි කියන එක අතිශෝක්තියක්වත් බොරුවක්වත් නෙවෙයි. නිර්පාක්ෂික ජනාධිපති ධූර අපේක්ෂක රටක් රැකදුන් රනිල් වික්‍රමසිංහ සමග රට රැකගෙන ජනතා ජයග්‍රහණයට පෙළ ගැසෙමු. ජනාධිපතිවරණයේදී ගාල්ල දිස්ත්‍රික්කයෙන් වැඩි ඡන්ද ලක්ෂ 3කින් රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා ජයග්‍රහණය කරමු කියමින් ගාල්ල දිස්ත්‍රික්කයේ ජනතාවට ජය වේවා. ජනහමුවට සහභාගී වීම සඳහා පැමිණි ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාට උණුසුම් පිළිගැනීමක් හිමිවුණා.
ජනහමු අමතමින් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා පෙන්වා දුන්නේ සියලු දෙනා එක්කර කරමින් රට ගොඩනැගීම සඳහා ගමනක් යාම තම අපේක්ෂාව වී ඇති බවයි. අද මම මේ නගරයට ඇවිල්ලා තියෙන්නේ විශේෂ වැඩ කටයුත්තක් කරන්න. මේ මෙතෙන්ට ඇවිල්ලා මම ජනාධිපතිවරණයට තරඟ කරනවා කියලා දැනුම් දෙන්නත්, ඒ වගේම දැනට මගේ ඇප බැඳලා තියෙනවා කියලත් මම කියන්නේ. හිතලා බලලා තමයි මේ තීරණය ගත්. අවුරුදු දෙකකට ඉස්සෙල්ලා මට මීට වඩා හිතලා බලන්න සිදු වුණා. මම බාරගත්තේ ඇයි? එදා ඔබේ විඳ දෙකම මම දැක්කා. කිසි දවසක මගේ ජීවිතේ මං අභියෝගයකින් පැනලා ගියේ නැහැ. මං දීර්ඝ වශයෙන් කතා කරන කෙනෙක් නෙමෙයි. මේ වැඩේට අත ගැහුවොත් මං මේ වැඩේ කරනවා. අමාරුම තැනම ආවේ කොහොම හරි මේක අපි හරවගත්තා. ඒත් මං පිළිගන්නවා තාම හැම එක්කෙනාගේම ප්‍රශ්න විසඳිලා නැහැ. ඉතින් දැන් මේ ආර්ථිකය හැදෙන ගමන් අපි ඉන්නේ තවත් ඊළඟ පියවර බලන්න. අපි එකඟ වුණේ ගිවිසුම් අනුව අපි වැඩ කරන්න. IMF රාමුව තුල විතරයි වැඩ කරන්න පුළුවන්. කවුරු හරි කියනවා නම් IMF රාමුවෙන් පිට කරන්න පුළුවන් කියලා, ඒ බොරුකාරයෙක් අද මේ රටේ තියෙන ඒ ප්‍රගතිය කඩන්ඩ යනවා. ඉතින් නිකන් දේශපාලනේ කතා කරලා බොරු කියලා රට ආපහු වටන්න වැඩන්නේ. වැට්ටුවයි තරන් නෙමෙයි, වැට්ටුවෙන් පස්සේ රට බාර ගන්න නැහැ, දුවනවා. ඊට පස්සේ දුවනවා, අර ඔලිම්පික් එකේ දුවනවා වගේ දුවනවා. අගමැතිකම ඉල්ලුවා. ඇයි අපිට බැරි අලුත් රටක් හදන්න? ඇයි අපිට බැරි අලුත් ආර්ථිකයක් හදන්න? අපි මේ බොරු කර කර හිටපු නිසානේ මෙතන හිර වෙලා තියෙන්නේ. මේ තරුණ අය බලන්නේ මොකද්ද අපේ අනාගතය? මං කිව්වා 2048 කියලා විපක්ෂේ හිනෑ වුණා. එයාට තේරෙන්නේ නැහැ 2048 කියන්නේ මේ බොහෝ දෙනෙක් තරුණ 50ට අඩුයි. තමන්ගේ දරුවන්ට මේ අනාගතය හදලා දෙන්න. එහෙනම් මේ මාර්ගය අපි යන්න ඕනේ. අපි පරණ දේශපාලනයෙන් අයින් වෙන්න ඕනේ. ඒකයි මම අහන්නේ සජිත් ප්‍රේමදාසලා, අනුර දිසානායකලා ඔතනදී මට ඕනේ අලුතෙන් යන්න. මේ කියන්නේ පක්ෂ නැති කරනව නෙමෙයි, අලුතෙන් හිතලා අපි එකතු වෙලා යන්න. අපේ කාලේ දැන් අන්තිම කාලේ තියෙන්නේ. අපේ යුතුකමක් තියෙනවා ඒක කරන්න. මම ඉන්නවා. ඒ වගේම අන්තිම කාලේ ඉන්නේ දේශපාලනේ මහින්ද රාජපක්ෂ, චන්ද්‍රිකා කුමාරතුංග. අපේ යුතුකම අපේ කරුජය සූර්ය මහත්තය. අපිට තියෙන්නේ එහෙනම් මේ අලුත් දේශපාලනයක රට ගෙනියන්නේ. මට අමතක වුණාමයි මිත්‍ර මෛත්‍රීපාල සිරිසේන මහත්මයා. අපි අලුතෙන් අපි දැන් හිතන්න ඕනේ අපි අලුතෙන් යනවා කියලා. මේ ගහගෙන අපි වැඩන්නේ, අපි ගහගෙන ඉවරයි. ඉතින් අවුරුදු 10ක් 20ක් 30ක් ගහගත්තනේ. මෙතෙන්ට න්‍යාවේ අපි දැන් ඉතින් අපි ඔක්කොම එකතු වෙලා ඉස්සරහට යමු. ඔයගොල්ලන්ට අනාගතයක් දෙමු, හොඳ අනාගතයක්. මේ රට දියුණු කරලා ගන්න පුළුවන් සිංගප්පූරුව වගේ. අවුරුදු 5ක් ඇති බිම හදන්න, අවුරුදු 10ක් ඇති රට හදන්න. ඉතින් අපි මේ ගමනේ යමු. අපි එකතුව යමු. අපි ඉදිරියට යමු. අපි ලංකාව හදමු. අපි ජයගම්මු. ඔබ සියලු දෙනාටම ස්තුතියි.